ආයුබෝවන් කියලා පිළිගන්නවා BrainCatcher YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාව. ස්ට්‍රෙස් එක නැත්තම් ආතතිය කියන්නේ අපි බලාපොරොත්තු වෙන දේවල් නොලැබී යාම, හිතේ ඇතිවෙන කෝපය, ඒ වගේම ඉක්මනින් බයට කලබලයට ඇතිවෙන හැඟීමක්. ඉතින් මේ ආතතිය ඉගෙන ගන්න කෙනෙක් විදියට ඔයාට බලපාන ප්‍රධාන අවස්ථාවක් තමයි විභාගය කියන්නේ. අපි අද කතා කරමු එක්සෑම් ස්ට්‍රෙස් එක අඩු කරගන්නේ කොහොමද කියලා. ඉතින් අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ ගැන කතා කරද්දී විවිධ අයට විවිධ විදියට මේ විභාග ආතතිය ඇති වෙන්න පුළුවන්. මේක එක්සෑම් ස්ට්‍රෙස් කියලා ලොකු නමක් දාලා කතා කරාට මෙතනදී කියවෙන සරල දේ තමයි විභාගෙට තියෙන බය, ඒ වගේම අවිනිශ්චිත බව, ඒ කියන්නේ එක්සෑම් එකට මොන ආයේද, ලියා ගන්න පුළුවන් වෙයිද, වෙලාව ඇති වෙයිද වගේ ඔයාගේ හිතේ ඇතිවෙන සිතුවිලි. ඉතින් මේ දේවල් කෙනාගෙන් කෙනාට වෙනස් වෙන්න පුළුවන්. ඒ කොහොමද කිව්වොත් සමහර අය ඉන්නවා එක්සෑම් එකට මුල ඉඳලම හොඳට පාඩම් කරපු අය. ඉතින් ඒ අයට ඕන හැම විෂයයටම ඒ එකක් ගන්න. නැත්තම් හොඳ රෑන්ක් එකක් දාන්න. ඒක තමයි යාළගේ ටාගට් එක. ඉතින් ඒ දේ කරගන්න පුළුවන් වෙයිද බැරි වෙයිද කියලා ඒ අය ටෙන්ෂන් එකෙන් ඉන්නේ. තවත් අය ඉන්නවා සිලබස් එකෙන් කොටසක් විතරයි පාඩම් කරලා තියෙන්නේ. තව එක්සෑම් එකකට මාස 3ක් තියෙන්නේ, නැත්තම් මාසයක්, නැත්තම් සතියක්. ඉතින් ඒ අය කල්පනා කරනවා මට ඉතිරි ටික පාඩම් කරගන්න පුළුවන් වෙයිද? මම මේ ටික කොහොමද පාඩම් කරන්නේ? මෙන්න මේ වගේ ප්‍රශ්න ඒ අයට තියෙන්න පුළුවන්. ඉතින් මේ අය කරන්නේ රෑ එළි වෙනකම් පාඩම් කරනවා. හැබැයි ඒවා මතක තියෙන්නෙත් නැහැ. මොකද එයාලා ලොකු ස්ට්‍රෙස් එකේ ඉන්නේ. ඉතින් දන්න ටිකවත් එක්සෑම් එකට ලියා ගන්න බැරි වෙන්නත් සමහර විට පුළුවන්. මේ කියපු අයට අමතරව තවත් කොටසක් ඉන්නවා මුකුත්ම පාඩම් කරලා නැහැ. ඉතින් ඒ අය කල්පනා කරනවා මම මොනවද එක්සෑම් එකට ලියන්නේ? ඒ වගේම ඒ අයට තමන් ගැන පසුතැවිල්ලක්, කලකිරීමක් ඇති වෙන්නත් පුළුවන්. මේ මොන කොටසකට ඔයා අයිති වුණත් ඔයාගේ ටාගට් එකට යන්න නම් මුලින්ම කරන්න ඕන මේ ස්ට්‍රෙස් එක අඩු කරගන්න එක. ඉතින් මේ විභාගාතතිය අඩු කරගන්න මෙන්න මේ දේවල් කරන්න පුළුවන් නම් හොඳයි කියලා විද්‍යානුකූලව හොයාගෙන තියෙනවා. ඒ වගේම මේ දේවල් කරනවා නම් එක්සෑම් එකට මාස 2-3කට කලින්, ඒ වගේම එක්සෑම් එකට කලින් දවසේ වගේම එක්සෑම් එක දවසට ගැලපෙන විදියට ඔයා වෙනස් කරගන්න ඕන. පළවෙනි දේ තමයි નિયમિત වේලාවට සුදුසු ආහාර පාන ගැනීම. ඔයා ගන්න ආහාර ශරීරයේ ශක්තිමත් වෙන්න වගේම මානසික වශයෙන් ශක්තිමත් වෙන්න ඉතාම වැදගත්. ඉතින් ඔයා වැඩිපුර තෙල් හා සීනි අඩංගු කෑම කනවා නම් ඔයාට ලොකු අපහසුතාවයක් වගේම අලස හැඟීම් ඇති වෙන්න ඉඩකඩ වැඩි කියලා තමයි කියන්නේ. හොඳ පෝෂ්‍යදායී ආහාර වේලක් ගන්න පුළුවන් නම් ඔයාට ඇතිවන ආතතිය පාලනය කර ගන්න පුළුවන් කියලා විද්‍යාඥයන් හොයාගෙන තියෙන්නේ. දෙවෙනි එක තමයි සුවනින්දක් ලබා ගැනීම. සමහර අය ඉන්නවා එක්සෑම් ලං වෙනකොට නිදා ගන්න නැතුව පාඩම් කරනවා. සමහර අය මේසෙ උඩ නිදා ගන්නවා. මෙහෙම කරන එකෙන් වෙන්නේ ඔයාගේ ශරීරයේ දුර්වල වෙන එක විතරයි. මේ නිසා ඔයාගේ මතකයත් දුර්වල වෙනවා. ඒ වගේ විවිධ ලෙඩ රෝග හැදෙන්නත් ඉඩකඩ තියෙනවා. ඉතින් විද්‍යාඥයන් කියන්නේ හොඳ නිින්දක් ඔයා ඉගෙනගත්තු දේවල් නැවත මතක් කරන්න ඉතා වැදගත් කියලා. විශේෂයෙන් එක්සෑම් එකට කලින් දවසේ හොඳ නිින්දක් ලබා ගැනීම ඉතාම වැදගත් දෙයක්. තුන්වෙනි දේ තමයි ව්‍යායාම කිරීම. දුවන එක, පිහිනන එක වගේ ක්‍රියාකාරකම් වල යෙදෙන්න පුළුවන් නම් මේ ආතතිය බොහෝ දුරට අඩු කරගන්න පුළුවන් කියලා හොයාගෙන තියෙනවා. ඉතින් ඔයා එහෙම කියලා එක්සෑම් එකට කලින් දවසේ දුව ඉන්නේ නැතුව එක්සෑම් එකට තව මාස කිහිපයක් තියෙනවා නම් පොඩි වෙලාවක් වෙන් කරගෙන මේ දේවල් කරන්න පුළුවන්. හතරවෙනි දේ තමයි පොසිටිව් තින්කින්. ඒ කියන්නේ ධනාත්මකව හිතන එක. මම මුලින්ම කතා කරා වගේ ඔයා දැන් ඉන්න මට්ටම මොකක් වුණත් ඔයා නිතරම හිතන්න මං දන්න දෙයින් මට උපරිම දේ කරන්න පුළුවන් කියන එක. කිසිම වෙලාවක තමන් ගැන පහත් කරලා හිතන්න එපා. එහෙම කරොත් ඔයා ගැනම කනස්සල්ලට, ඒ වගේම පසුතැවිල්ලට ලක් වෙනවා. මේ හේතුව නිසා වෙන්න පුළුවන් බරපතලම දේ තමයි සියදිවි නසා ගැනීම තත්ත්වයට පෙළඹීම. ඉතින් එහෙම වුණ අවස්ථා ඉතිහාසයේ ඕනතරම් තියෙනවා. පස්වන දේ තමයි රිලැක්සේෂන්. ඒ කියන්නේ මානසික සැහැල්ලු බව. ඔයාට මේ මානසික සැහැල්ලු බව ඇති කරගන්න දේවල් කිහිපයක් කරන්න පුළුවන්. ඔයාට පුළුවන් එලිමහනේ ඇවිදින්න. හොඳ පොතක් කියවන්න පුළුවන් නම් මේ මානසික සැහැල්ලු බව ඇති කරගන්න පුළුවන්. එක්සෑම් එකට කලින් වගේම
එක්සෑම් එක තියෙන වෙලාවටත් සැහැල්ලුවෙන් ඉන්න පුළුවන් නම් ඒක ගොඩක් වටින දෙයක්. 6 වෙනි දේ තමයි අනිත් අය සමග කතා කිරීම. එක්සෑම් එක තියෙන දවසට ඔයා ඉන්නේ ලොකු ටෙන්ෂන් එකකින්. එදාට ඔයාට යාළුවෝ ගොඩක් හම්බ වෙනවා. ඔයාට පුළුවන් ඒ අයත් එක්ක කතා කරන්න. ඒකෙන් ඔයාගේ මනස සැහැල්ලු කරගන්නත් ඔයාට හැකියාවක් ලැබෙනවා. විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තමයි ගොඩක් අය එක්සෑම් එකේ පේපර් එක දෙන්න කලින් පොත් පෙරලන් පාඩම් කරනවා. මේ දේ කරන්න එපා. ඔයාට මොනවා හරි පාඩම් කරපු දෙයක් අමතක වුණා නම් ඒ දේ පොඩ්ඩක් බැලුවට කමක් නැහැ. හැබැයි ඒ වෙලේ පාඩම් කරන්න එපා. මේකෙන් වෙන්නේ ඔයාට අමතක වුණ දේවල් ගැන නොදන්න දේවල් ගැන ඔයා කලබලයට පත්වෙන එක. ඒ වගේම පේපර් එක ලියලා ඉවරුණාට පස්සේ යාළුවොත් එක්ක පේපර් එක ගැන කතා කරන්න එපා. තව කෙනෙක්ට පේපර් එකක් ලේසි වෙද්දී ඔයාට පේපර් එක අමාරු වුණොත් ඉක්මනට ඔයා කලබලයට පත්වෙන්න පුළුවන්. ඒ නිසා ඔයා දන්න දේවල් වලින් උපරිම හොඳට පේපර් එක ලිව්වා කියලා හිතාගෙන ගෙදර ඇවිත් ඊළඟ සබ්ජෙක්ට් එකට සූදානම් වෙන්න. හැමදේම වෙන්නේ නෙවෙයි, හැමදේම උනේ හොඳටයි කියලා හිතන්න පුරුදු වෙන්න. ඒ නිසා ඕනම දෙයක් වෙනුවෙන් උපරිම මහන්සි වෙලා වැඩ කරන්න. ලැබෙන ප්‍රතිඵලය මොකක් වුණත් ඒක ලැබුණේ හොඳකට කියලා සතුටු වෙන්න පුරුදු වෙන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාට වැදගත් වුණා නම් පහලින් ලයික් එකක් දාන්න. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න ඕන නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න.